ආයිබෝවන් ඔයාලා හැම කෙනෙක්වම අපේ විසන් ෆැමිලි එකට බොහොමත්ම ආදරයෙන් පිළිගන්නවා. අද මේ හදිස්සියෙම අපි ලෑස්තිලා පොඩි ගමනක් යන්න කියලා. හදිස්සියෙම හිතුණා අම්මයි තාත්තයි බලලා එන්න ගියා නම් හොඳයි කියලා. ඉතින් සිකුරාදා රෑම ලෑස්තිලා අම්මටයි තාත්තටයි කියන්නේ නැතුව අපි මේ විදියට ගෙදර ගිහින් එන්න කියලා ගියා. මොකද දැන් මාස දෙකකට කිට්ටු වෙන්න වුණා අපිට ගමේ එන්න බැරි වෙලා. ඉතින් අම්මලා බලාගෙන ඉන්නවා අපි එයි කියලා කොයි වෙලේක හරි. ඉතින් මේ පෙට්‍රල් ඩීසල් ප්‍රශ්න නිසා කාටවත් මේ දවස්වල ගොඩක් දුර ගමන් යන්න බැරි වෙලා තියෙනවා. ඉතින් ඒ වුණාට අම්මලා හැමතිස්සෙම කෝල් කරලා හාල් ඉවරද පොල් ඉවරද දැන් රඹුටන් ගහේ රඹුටන් ඉදිලා හොඳටම පොඩි අයට එවන්න විදියක් නැහැ කියනවා. කෙහෙල් කැනක් ඉදුණත් කතා කරලා කියනවා මේ කෙහෙල් කැනක් තියෙනවා ඉදිලා එවන්න විදියක් නැහැයි කියලා. මොකද වෙනදා කොහොමත් අපි යන්න බැරිනොත් අම්මලා හරියනවා අපිව බලන්න සති දෙකෙන් දෙකට වගේ. ඉතින් ඔය හැම දෙයකටම වඩා අම්මටයි තාත්තටයි ඉතින් ඕනේ පොඩි අයව දකින්න. ඉතින් ඒක තමයි ඒගොල්ලන්ට තිබුණු ලොකුම ප්‍රශ්නේ. මොකද වයසට යනකොට ඒගොල්ලෝ හරීම කැමති තමන්ගේ දරුවෝ මුණුපුරු මුණුපිරිය එක්ක කාලය ගත කරන්න. ඉතින් මේ තියෙන්නේ අපේ රඹුටන් ගහ. ඉතින් මැලේසියන් රඹුටන් එකක්. ඉතින් ඕකේ අතින් කඩන්න පුළුවන් යට තිබිච්ච ගෙඩි ඔක්කොම කඩලා බොක්ස් එකක දාලා අයියට අනුරාධපුරයට යවලා තිබුණා කෝච්චිය තාත්තා. ඉතින් අපේ පංගුව තමයි මේ තියෙන්නේ. අපි කියන්නේ නැතුවම ගියේ අම්මටයි තාත්තටයි කරදර නිසා. ඒ වුණාට දැන් කියලා ගියා නම් හොඳයි කියලා හිතුණා. මොකද දෙන්නත් එක්ක හරිම කලබලෙන් මේවා ලෑස්ති කරනවා. හාල් කොටන්න යනවා පොල් ලෑස්ති කරනවා. ඉතින් මේ විදිහට රඹුටන් අපේ අයට කඩාගන්නේ කියලා පොඩි අය ඔක්කොම උදේම නැගිටලා රඹුටන් කඩනවා. මේ පාර අපේ රඹුටන් ගහේ රඹුටන් පිරෙන්න හැදිලා තිබුණා. අපි ඒ වුණාට මේ වගේ පොඩි අතු දෙකක් විතරක් කපලා අරගත්තා. ඒ ටික විතරක් අරගෙන එන්න. මොකද අපිට මෙහි කොළඹ ආවට පස්සේ වටේ පිටේ ගෙවල් වලට බෙදන්න තියෙනවා. මේ වෙනද නම් අපි මෙහි අරගෙන යනවා. දැන් මේ දවස්වල පෙට්‍රල් ප්‍රශ්න නිසා කොහෙවත් එහෙම යන්න විදියක් නැහැ. ළඟ අයට විතරයි බෙදන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඉතුරු රඹුටන් හැමම අපි ගහේ ඉතුරු කළා. මොකද මේ වෙන කාට හරි අවශ්‍ය කෙනෙක්ට කඩා ගන්න හරි නැත්නම් සතුන්ට කන්න හරි තියන්න පුළුවන් නිසා නිකන් බොරුවට කඩලා හක දාන්න ඕනේ නැති නිසා මේ ඉතින් මේ කපපු ටිකෙත් ඔක්කොම අපිට ගන්න බැරි වුණා. වහින්න ගත්ත නිසා අපි ඒ වෙලෙට කඩාගත්ත ටික විතරක් අරගෙන ආවා. ඉතින් පොඩි දරුවන්ට මේක හොඳ අත්දැකීමක් වුණා. කොහොමත් අපිත් පොඩි කාලේ ආසයිනේ රඹුටන් මැංගුස් ඒ වගේ ಜಾති කන්න. ඉතින් අපේ අයත් ඒ වගේ තමයි හරි ආසයි. මේක මැලේසියන් රඹුටන් එකක්. මට මතකයි අපේ තාත්තා අපි ඉස්කෝලේ යන කාලේ තමයි මේක ගහින් දෙව්වේ. ඊට පස්සේ මේක දැන් සෑහෙන කාලයක් තිස්සේ මේ විදිහට ගෙඩි හැදෙනවා. ඒකේ අර ගෙඩිත් අර හොඳට මස් ගැලවෙන ඒ ಜಾති රඹුටන් එකක්. ඉතින් තව එකක් මේක අර කෑවහම සමහර රඹුටන් උෂ්ණයිනේ කටේ බිබිලි එනවා උගුර රිදෙනවා සෙම වගේ එනවා. ඉතින් ඒ වගේ ඇත්තටම නැහැ මේ රඹුටන් එකට එන්නේ. අර උෂ්ණ ගතිය සෑහෙන අඩුයි. පුතේ මේ ටිකක් දාගමු. කොහොමද මේ හැටි වහින්න හදන්නේ හොඳ වැස්සා. මේ හැමතැනම රඹුටන් මේ දැන් වැස්සට මඩ වේවි. ඇයි අම්මේ? කලබලයට උනත් පොල් ටික හාල් ඒ කියන්නේ කැකුළු හාල් සුදු හාල් ඒත් එක මොකද අපේ ගෙදර ගොඩක් වෙලාවට අපි උයන්නේ කැකුළු හාල්. ඉතින් ඒ ಜಾති වලිනුයි ඊට පස්සේ ගම්බීරි තේකොළ තව වත්තෙන් කඩා ගන්න එළවලු කොළ ಜಾති ඒ හැමදේම මේ විදියට අම්මා හදලා ලෑස්ති කරලා දුන්නා. ඉතින් වාහනේ මේක ඉඩත් මදි දාගෙන යන්නේ. ඒ වුණාට කොහොම හරි අම්මා මේ තියලා යනවට කැමති නැහැ. කෙසෙල් ඒව මේවත් ඉතින් කොහේ හරි ඉඳ තියෙන තැන්වල දාලා හදලා දුන්නා අරගෙන යන්න කියලා. මොකද ආයි තව කොච්චර දවසකින් යන්න වෙයිද දන්නේ නැති නිසා. නෑ ඕ මෙහි කට්ටියට දෙන්න. මේ තියෙන ගෙදර හිඳපු පොල් තෙල්. ඉතින් ගෑමියාවට පස්සේ
හාල් පොල් එළවලු පළතුරු ඒ හැම එකම අම්මලා මෙහෙන් කොහොම හරි අරගෙන යන්න කියලා ලෑස්ති කරලා දෙනවා. මොකද මේවා රසායනික පොහොර පාවිච්චි කරලා නෙමෙයි කාබනික පොහොර පාවිච්චි කරලා තමයි හදන්නේ. ඉතින් හැම එකම ඉතින් අපිට කොළඹ ආවට පස්සේ ඉතින් එහෙම දේවල් මෙහෙන් හොයාගන්න අමාරුයිනේ ටිකක්. ඉතින් ඒක නිසා අම්මා කියන්නේ පොඩි අයට කන්න දෙන්න නිසා පුළුවන් තරම් මෙහෙන් අරගෙන යන්න කියලා. සිකුරාදා රෑ කලබලෙම ලෑස්තිලා ගමේ ආවට සෙනසුරාදා උදේ 10 11 වගේ වෙනකොට ආපහු අපි කොළඹ එන්න පිටත් වුණා. මොකද මේ සෑහෙන වැඩ තියෙද්දි තමයි අම්මලා තාත්තලා බලලා ඉන්න බැරි වුණා කියලා ටක් ගාලා ලෑස්තිලා අම්මලා බලලා ඉන්න ආවේ. ඉතින් නවතින්න උන්නේ නැහැ දවස් ගාණක්. අද දවල් හස්බන්ඩ්ගේ යාළුවෝ ටිකක් හම්බ වෙන්න දාගෙන තිබුණා. ඒ කියන්නේ මාතර රාහුල විද්‍යාලයේ පොඩි කාලේ ඉඳන් හිටපු වගේම මොරටුව විශ්වවිද්‍යාලෙත් එකට කැම්පස් එකේ ඉගෙනගෙන එකට කැම්පස් එකේ බෝඩි මේ හොස්ටල් හිටපු කට්ටිය. ඉතින් එක අය කෙනෙක් රටක ඉඳලා මේ දවස්වල ඇවිල්ලා ලංකාවට. ඉතින් ඒක නිසා කට්ටියම ආපහු හම්බ වෙන්න යොදාගෙන තිබුණා. ඉතින් දැන් මේ එකට යන්න ලෑස්ති වෙන්න ගෙදර ආපු ගමන් මේ විදිහට සවුන්ඩ්ස් මයික්ස් ඔක්කොම ටිකත් අරගෙන යාළට රඹටුනුත් අරගෙන ආපු ගමන් ලෑස්තිලා ගියා. ඊට පස්සේ මෙයා හවස් වෙනකොට ගෙදර ආවට පස්සේ මේ අර කඩාගෙන ආපු රඹුටන් හැමම බෙදන්න පාර්සල් වලට දැම්මා. මොකද වටේ පිටේ ගෙවල් වලට බෙදන්න. ඉතින් කට්ටියම රඹුටන් බෙදන අතරේ මම ගෙදරින් ගෙනාව බඩු ටික පොඩ්ඩක් අස් කරලා දැම්මා. ඉතින් මටත් තිබුණ ලොකු වැඩක් කරන්න කේක් එකක් හදන්න. මගේ හොඳම යාළුවෙක්ට ඉස්කෝලේ කාලේ ඉඳන් අදටත් මාත් එක්ක ඉන්න හොඳම යාළුවෙක්ගේ කේක් එකක්. ඉතින් ලෝය කෙනෙක් ඒක නිසා එයාගේ කේක් එක මම මේ විදියට හදන්න දැම්ම. ඉතින් ඒකත් එක්ක හේතුවක් අර සෙනසුරාදාටක් ගාලා ගෙදරින් එන්න මේ කිලෝ 1.5ක කේක් එකක් තමයි හැදුවේ. ඉතින් මම කිලෝ 2ක් එකපාර බේක් කළා. ගෙදරට ගත්ත ග්‍රෑම් 500ට නෙස්කැෆේ ටිකක් මික්ස් කරලා කොෆි කේක් එකක් වෙන්න හැදුවා ගෙදරට. මේ තියෙන්නේ ෆොන්ඩන්ට් එක. මම ෆොන්ඩන්ට් එක මේ විදියට තුනී කරගන්නේ මේ වගේ මේ සිලිකන් මැට් එකක් උඩ. ඊට පස්සේ මේ ෆොන්ඩන්ට් ඩයිසින් එක පරිස්සමින් කේක් එක උඩ මේ විදියට දාලා වටේට ලස්සනට නීට් කරන්න ඕනේ. ඉතින් කෝන් ෆ්ලවර් ටිකක් ඉහගෙන අතේ ගාගෙන මේ විදියට පරිස්සමට මේ විදියට නීට් කරන්න ඕනේ. මොකද නැත්තම් යටින් කැඩෙන්න, ඒ වගේම යටින් රැලි හිටින්න, ඒ වගේ වෙන්න පුළුවන් නිසා වෙලාව අරගෙන ඉවසීමෙන් කරන්න ඕනේ වැඩක් මේක. ගොඩක් දෙනෙක් මගෙන් කේක්ස් හදන වීඩියෝස් ඉල්ලලා තිබුණා. මොකද එයාලා කේක්ස් හදන්න ආසයි, ඉගෙන ගන්න ආසයි, ඒ වගේ දේවල් නිසා මගේ චොක්ලට් කේක් රෙසිපි එකක් ඉල්ලලා තිබුණා. ඉතින් මම ඒ හැම එකම ඉස්සරහට වීඩියෝස් වගේ අරගෙන එන්නම්. මේ තියෙන්නේ ෆොන්ඩන්ට් එක දාගත්ත කේක් එක. ඒ කියන්නේ කිලෝ 1.5ක්. මෙතන ලේයර්ස් 3ක කේක් එකක්. ඊට පස්සේ ඒගොල්ලොන්ගේ කලර්ස් විදියට තිබුණේ බ්ලැක් කලර්, රෙඩ්, මරූන්, බ්‍රවුන් ඒ වගේ කලර්ස් යූස් කරලා හදන්න කියලා. ඉතින් මම මේ විදියට අර ඒගොල්ලොන්ගේ මිටියක් තියෙනවානේ හැම එක ඒක ওই විදියට හැදුවා. ෆොන්ඩන්ට් එඩිබල් ෆිගර්ස් මේ ඔක්කොම. ඒක හදලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ විදිය තමයි මම මේ දැන් වටේට ලෙටර්ස් ටික happy birthday කියලා ඒ කපන ටිකේ කපලා දැම්මා. මේ තියෙන කේක් එක හැදුවට පස්සේ පේන විදිය ඒක ටිකක් අර තරාදිය වගේ එක හදන්න වෙලා යනවා. මොකද මේ ඒක කපලා ඊට පස්සේ ඒකේ ගෝල්ඩ් පේන්ට් කරලා ගෝල්ඩ් ඩස්ට් වලින් ආයි පොඩි ටච් එකක් දෙන්න ඕනේ මේ විදියට අරගන්න. ඉතින් ඔන්න ඔහොම තමයි හැදුවට පස්සේ පේන්නේ. ඉතින් මගේ යාළුවා ඉරිදා උදේ පාන්දරින් එනවා කිව්වා කේක් එක අරගන්න. ඉතින් ඒක නිසා මම දැන් මේක මේ විදිහට බොක්ස් එකට දාලා ඊට පස්සේ වාචන ටික හොදන්න කියලා ලෑස්ති වෙන්නේ. ඉතින් ඇත්තටම කේක් හදනවට වඩා කේක් හැදුවට පස්සේ මේ වාචන හොදන වැඩේ තමයි ගොඩක්ම අමාරු වැඩේ. මොකද කේක් එක මිශ්‍රණය හදන වෙලාවෙත් ඒ වගේම වාචන ගොඩක් එකතු වෙනවා. ඊට පස්සේ ඉතින් අයිසින් එක හදන්න ගියාම බට අයිසින් එකට ෆොන්ඩන්ට් අයිසින් එකට වෙන වෙනම ආයි වාචන හොදන්න තියෙනවා. ඉතින් මම ටක් ගාලා කුසිය වාචන ටික හොදලා අස් කරලා දැම්ම මගේ යාළුවා එන්න කලින්. ඊට පස්සේ එයාට කියලා දැන් මේ ගෙදරින් ගෙනාපු කෙසෙලුයි රඹටුනුයි තිබුණා. ඉතින් ඒනු චුට්ටක් පාර්සල් එකකට දාලා හදලා තිබ්බා එයාට දෙන්න කියලා.
ඉතින් ඔයාලටත් මම කියලා දෙන්නම් කොහොමද කේක්ස් හදන්නේ කියලා. මොකද මම මේ දවස්වල කේක්ස් හදන්නේ අපේ ගෙදර බබාලට අපිට වගේම මගේ හොඳම ළඟම යාළුවන්ට විතරයි. ඒ මොකද කියනවා නම් මේ දවස්වල ඇත්තටම ඉන්ග්‍රීඩියන්ට්ස් වල ප්‍රයිසස් ඒ වගේම හයිලන්ඩ් බටර් වගේ හොයාගන්න හරි අමාරුයි. අනිත් එක ඩිලිවරි කරන්න අපිට තියෙන අපහසුතා ඒ ප්‍රශ්න නිසා මම අපේ ගෙදර බබාලට ඒ අවශ්‍ය වුණාම එයාලා ඉල්ලනකොට හදලා දෙනවා. ඉතින් අද ලොකු බබාලා තුන්දෙනාට බැඩ්මින්ටන් තිබුණා. ටග් ගාලා ලෑස්ති කරලා මේ විදියට යවුවා. බයිසිකලේ තමයි යවන්න උනේ. මොකද ගමේ ගිහිල්ලා ඇවිල්ලා පෙට්‍රල් ඉවරයි වාහනේ. ඉතින් ඒක නිසා මේ ටිකක් බයයි බයිසිකලේ තුන්දෙනා යවන්නත්. ඉතින් ඒ වුණාට පරිස්සමින් අල්ලගෙන යන්න කිව්වා. වෙන යවන්න විදියක් තිබුණ නැති නිසා. දැන් මම මේ ගෙදරින් ගෙනාව මෑකරල් ටිකක් හදාගන්න කියලා ලෑස්ති වෙනවා. ඉතින් මේ විදියට මිරිස් ලුණු 3-5 කුඩු ඒ අවශ්‍ය ද්‍රව්‍ය ටික දාලා මේ මෑකරල් එකට ඊට පස්සේ මම මේක ප්‍රෙෂර් කුකර් එකේ හදාගන්න කියලා බැලුවේ. ඒකයි ඔයාලට පෙන්වන්න කියලා හිතුවේ. මේ විදියට තෙල් ටිකක් දාලා සුදු ලුණු මිරිස් ඒ ටික ඔක්කොම කරපිංච මේ විදියට ටෙම්පරාදු කරගන්නවා. ටෙම්පරාදු කරලා ඊට පස්සේ ඒකට මේ විදියට මේ මෑකරල් ටික අරගෙන ඒක මිශ්‍ර කරනවා. මිශ්‍ර කරලා ටිකක් වෙලා තියෙනවා මේ ටෙම්පරාදු වෙන්න පොඩ්ඩක් වෙලා තියලා ඊට පස්සේ මම මේකට මේ විදිහට මිටිකිරි ටිකක් එකතු කර ගන්නවා. ඉතින් මේක මිටිකිරි අවශ්‍ය නැහැ. සමහර මේක ටෙම්පරාදු කරනකොට ඇල් වතුරිනුත් දී කිරි වලින් තියන්න පුළුවන්. ඉතින් මේ මම මෑකරල් හදන අතරේ මේ කෙරුව මම මෙන්න මේ විදිහට තමයි එයාව බලා ගන්න ඕනේ. ඉතින් මම අර කලින් ඊයේ හදපු කේක් එකේ ඉතුරු කේක් 500ක් තිබුණා. මම නෙස්කැෆේ ටිකක් දාලා ඒක ටිකක් කොෆි ෆ්ලේවර් එක වෙන්න හදපු කේක් එක. ඉතින් කෙනු එක ඔන්න ඔය විදිහට කනවා සැරින් සැරේ පොඩ අරගෙන යමි යමි කොහොම කේක් කනවද පුතේ? කොහොමද කේක් කන්නේ? ඊයේ කේක් හැදුවට පස්සේ මේ හොදලා තියපු වාජන ටිකක් දැන් මෙතන වේලිලා තියෙනවා. දැන් ඒ ටිකත් අරගෙන අවශ්‍ය තැන් වලින් තියා ගන්න ඕනේ. ප්‍රෙෂර් කුකර් එකේ උයා ගන්නකොට මුලින්ම අපි වැඩි ගින්දරේ තියලා විසිල් එකක් හරි දෙකක් හරි ගියාට පස්සේ ගින්දර අඩු කරලා පොඩි වෙලාවක් තියලා ලිප ඔෆ් කර ගන්න ඕනේ. අතන විනාඩි 5ක් 6ක් තිබ්බහම හොඳටම ඇති. අපේ ලොකු බබාලා දෙන්නට ඉංග්‍රීසි වලට තියෙන The Secret Garden කියන ෆිල්ම් එක අද ටීවී එකේ යනවා. ඉතින් ඒක නිසා පුළුවන් අයට ඒක බලන්න කියලා තිබුණා. ඉතින් මේගොල්ලෝ කට්ටිය ඒක දාගෙන බලනවා ෆිල්ම් එක. අපි මේක බැලුවානේ අක්ක එක දවසක්. කරන් ගියපු නිසා හවස් වරුවේ මේ මට මෑක කොහොමද කියලා පෙන්වන්න බැරි වුණා කලවර නිසා. දැන් මෙන්න මේ කරන්ට් ආවට පස්සේ මම මේ පෙන්වන්නේ මෙන්න මේ විදිහට තමයි මෑක හැදුවට පස්සේ පේන්නේ. ඇත්තටම වෙලා යන්නේ නැහැ. පොඩි වෙලාවකින් අපිට හදා ගන්න පුළුවන් මේ විදිහට. පොඩි දරුවෝ පිටිවල ලියන එක ගැන ඔයාලා එක අදහස් මත දරනවා ඇති. සමහරු කියන්න පුළුවන් ওই බිත්තියේ ওই විදියට උසට ලොකු පේපර්ස් අලවන්න ඒවා වල ලියන්න දෙන්න කියලා. ඇත්තටම මම එහෙම try කරලා තියෙනවා. ඒ වුණාට ඉස්සර ඒ වුණාට මම ඊට පස්සේ හස්බන්ඩ්ුත් කිව්වා එයාලට පොඩි කාලේ විතරයි ඕම අඳින්න පුළුවන්. ඉතින් එයාලා කැමති විදියට අඳින්න ඒ දේවල් දෙන්න ඒගොල්ලන්ට අවශ්‍ය නිදහස ලබා දෙන්න කියලා. ඉතින් දැන් කෙනු මේ විදියට අඳිනවා. අනිත් මගේ ට්වින්ස්ලා එහෙම සෑහෙන්න බිත්තිවල ඒ දවස්වල බිත්තිවල අඳිනවා. බිම ටයිල් එකේ මුළු සාලෙම බිම අඳිනවා. ඉතින් අපි දෙන්න රෑ ඉස්සර රෑට තමයි ගේස් කරන්න ලෑස්ති කරලා අර ලයිසෝල් දාලා ඒවා පෙඟෙන්න තියෙනවා. නැත්තම් ඒවා අර අඳින තරමට යවා ගන්න බෑ. ඒ තරමට ඒ දෙන්න තුන් දෙනා හොඳටම ඇඳා. ඊට පස්සේ ඉතින් සුදු එච්චරම නැහැ. ටිකක් ඇඳලා ලොකුවට සුදු බිත්තිවල ඇඳේ නැහැ. ඉතින් දැන් කෙනු මේ විදියට අඳිනවා. දැන් ඔය මං ගෙදර පේන්ට් කරේ මේ අවුරුද්දේ මුල. ඒ වුණාට දැන් මේ වෙනකොට කාමර එයා නිදා ගන්න කාමරේ ඔය විදියට එයාට යන එනකොට හම්බ වෙන ඔය කිචන් එක ඊට පස්සේ සාලේ පොඩි තැන්වල ඉතින් අඳිනවා. ඇත්තටම අපි කිසි දෙයක් කියන්නේ නැහැ. මොකද මෙයා ඇඳලා ඉවරුණු දවසක අපි පේන්ට් කරනවා කියලා හිතාගෙන ඉන්නේ. ඉස්සර අනිත් අයටත් අපි එහෙමයි කළේ.
අපිට දැන් කරන්ට් ගියා. ඉතින් මෙයාලව නිදිය ගන්නකම් මේ විදියට කාමරේට වෙලා හිටියා මම ඇවිල්ලා. ඉතින් ඒ අතරේ අපේ අක්කි බබා කෙනුව නිදි කරවනවා සින්දු කියලා. පහුගිය දවස්වල මම අසනීප වෙලා හිටියේ. ඉතින් ඕගොල්ලෝ මට විශ් කරලා තිබුණා, සුවය ප්‍රාර්ථනා කරලා තිබුණා. ඉතින් ඒ හැම කෙනෙක්ටම බොහොමත්ම ස්තුතියි. ඇත්තටම මට දැන් සනීපයි. ඉතින් මේ විදිහට මගේ වීඩියෝ වල එකතු වෙලා ඉන්න ඕගොල්ලන්ට බොහොමත්ම ස්තුතියි. තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. ඉදිරියටත් ඕගොල්ලෝ ඉල්ලන මේ විදිය වීඩියෝස් මම අරගෙන එන්නම්. ඉතින් බොහොම ස්තුතියි හැමෝටම. සුබ දවසක් වේවා. පරිස්සමින් ඉන්න.